Hi guys! ඔන්න මම කිව්වා වගේම හුළංගල සංචාරයෙන් පස්සේ බිසෝ වැල්ලගෙන වීඩියෝ තමයි මේ අරන් ආවේ. ඉතින් තාමත් අපේ හුළංගල ගමනේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් බලන්න කියලා ආරාධනා කරන ගමන්ම අපි දෙන්නගේ YouTube channel එක subscribe කරන්න කියලාත් ආදරෙන් ඉල්ලනවා. ඉතින් දැන් ඔන්න හුළංගල යනවා නම් අනිවාර්යෙන්ම මේකටත් ගිහින් එන්න. ඉතින් එහෙම කියන්නේ එතන තියෙන සුන්දරත්වය නිසාමයි. ඉතින් බිසෝ වැල්ලට යන්න පාරවල් දෙකක් තියෙනවා. එකක් මේ සැලගම කෝවිල හරහා යන්නත් පුළුවන්. නැත්නම් සැලගම දෙමළ පාසල ළඟ තියෙනවා චූටි අඩිපාරක්. එතනින් ගියහම වැටෙන්නේ පෞද්ගලික ඉඩමකට. එතනින් යන්නත් පුළුවන්. ඉතින් එතනින් යනවා නම් එතන ඉන්න කට්ටියගේ අවසර අරගෙන තමයි යන්න ඕනේ. මං හිතන්නේ ඒ පාරේ තමයි ලේසිම පහසුම හොඳම පාර. එතන ඉන්න කට්ටියත් හරිම හිතවත් හොඳ මිනිස්සුયો. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. යාළගෙන් අවසර අරගෙන එතනින් යන්න. මේ අපි ඉන්නේ බිසෝ වැල්ලේ උඩ කොටසේ. ඒ කියන්නේ මෙතනින් පල්ලෙහාට ගියහම තමයි වතුර පාර වැටෙන තැනට යන්න පුළුවන් වෙන්නේ. අපි ඉන්නේ දැන් මේ බිසෝ වැල්ලේ ඉහළ කොටසේ. ඉතින් එතනත් මාර ලස්සනයි. වටේ පිටේ පේන විදිය හරිම ලස්සනට පේනවා. ඉතින් හුළංගල ගිහිල්ලා මේ මහන්සිය නිවා ගන්න නම් මෙතන කියාපු තැන. මේ තැන සම්බන්ධව කියවෙන පුරාණ කතා ගොඩක් තියෙනවා. ඉතින් අපි එකට මෙතනින් පහළට බහැලා ඉමුකෝ. ඉතින් ඇත්තටම කියනවා වලගම්බා රජුරුවෝ යුද්ධයට යනකොට එයාගේ බිසෝවරුන් 7 දෙනාගේ ආරක්ෂාව වෙනුවෙන් මේ ගල් පර්වතයේ සංගවලා ගියා කියලා. ඒ යුද්ධෙන් රජුරුවෝ ජයග්‍රහණය කළොත් සුදු කොඩියද පෙරදුනොත් රතු කොඩියද ලෙල් දෙන බව ඔහු අනකොට පිට වෙලා ගිය අතර රජු යුද්ධයෙන් ජයගෙන පැමිණෙද්දී කුමන්ත්‍රණකරුවෙකු විසින් සුදු කොඩිය වෙනුවට රතු කොඩියක් දමා ඇති බව තමයි කියවෙන්නේ. ඉතින් රතු කොඩිය ලෙල දෙනවා දැකලා මේ බිසෝවරු 7 දෙනාම එතනින් පහළට පැනලා සියදිවි හානි කරගෙන තියෙනවා. ඉතින් ඒ අතරින් එක්කෙනෙකුට දරුවෙකු ලැබෙන්නට සිටි බවත් වැල්ගාලක ඇව පැටලිලා ඒ ගම්වාසීන් විසින් බේරගෙන ඇව සුව කළ බවත් අද ඒ ප්‍රදේශයේ මාලිගා තැන්න කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් මේකට බිසෝ වැල්ල කියන නම වැටලා තියෙන්නේ ඒ පුරාණ කතාවලින් පස්සේ. පුරාණ කතා ගැන ගත්තොත් තව වීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජතුමාගේ පුරාණ කතාවකුත් මේකට සම්බන්ධ බව සමහර තැන්වල පෙන්වලා දෙනවා. නමුත් අපි හරියටම දන්නේ නැහැ. ජනප්‍රවාදවල එක එක කතා කියනවා මේ බිසෝ වැල්ල පිළිබඳව. මට කියන්න තියෙන්නේ තාම සුන්දර දිය ඇල්ලක් කියලා පමණි. ඉතින් ඊට පස්සේ අපි දෙන්න මෙතනට ඇවිල්ලා හිටියා තව අයියා කෙනෙක් බලන්න තව දෙතුන් දෙනෙක් එක්ක එයාලට කියලා අපි දෙන්නගේ ෆොටෝස් වීඩියෝස් ටිකකුත් අරගෙන අපව ගෙදර එන්න තමයි හදන්නේ. ඉතින් මට කියන්න තියෙන්නේ අවසාන වශයෙන් හුළංගල ගිහිල්ලා එන ගමන් බිසෝ වැල්ලේ එක්ස්පීරියන්ස් එකත් අරගන්න. ඒ වගේම ඒ තැන ඒ විදිහටම තියලා ආපහු ඉතින් මම ආදරෙන් ඉල්ලනවා තාමත් චමු සහරා YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් ළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.